අද මෙම ස්ථානයට එන්න කියලා තිබ්බා මටත් එන්න කියලා තිබ්බා බැසිල් රාජපක්ෂ හිටපු ඇමතුමාටත් එන්න කියලා තිබ්බා ඉතින් බැසිල් රාජපක්ෂ ඇමතුමාට එන්න කියලා තිබ්බේ පූගොඩ ප්‍රදේශයේ ඉඩමක් සම්බන්ධව ඉතින් එතුමාගේ නඩුව පිළිබඳව මම හිතන්නේ අපි උසාවියෙන් සාධාරණයක් ඉෂ්ට වෙයි කියලා බලාපොරොත්තු වෙනවා ඉතින් මට නම් එන්න කියලා තිබ්බේ අපේ මල්ලී අල්ලපු කාමරේ ඉඳන් මට යොපු ඊමේල් එකක් ගැන අහන්න අල්ලපු කාමරේ තමයි ඊමේල් එකක් කියලා මම සල්ලි වගේක් ඉල්ලලා ඉතින් මේ ආයතනයේ ඉන්න අයට සමහර විට බටහිර රටවල් උපදෙස් දෙන හින්දා අර බටහිර රටවල් වල වගේ අයියලා මල්ලිලා ඊමේල් වලින් අනිදෙනු කරනවා කියලා හිතනවා ඇති. ඉතින් මට ඊමේල් එකක් පෙන්නන අහනවා අපේ මල්ලි මේක එව්වද කියලා. ඉතින් අපේ මේ මගේ එක කුසේ උපන් සහෝදරය අපි එක ගෙදර ඉන්නේ. අල්ලපු කාමරේ ඉන්නේ. ඉතින් අල්ලපු කාමරේ ඉන්න මල්ලි මගෙන් මුදල් ඉල්ලන්න ඕන නම් ඊමේල් එකකින් එවන්න ඕනේ නැහැ. ඉතින් මේව තනිකරමේ හදලා අර නඩු නැතිවල නඩු හදන්න ලියකියවිලි හදලා අපුව හිරේ දාන්න නැත්නම් නඩුවක් දාගන්න උත්සාහ කරන වැඩක්. ඉතින් මම මේ අදාළ අහපු ප්‍රශ්න වලට උත්තර ටික දීලා මට කියන්න තිබ්බේ අපි සාධාරණයි අපි නිර්දෝෂී. ඉතින් මේ ඊමේල් එකක් අපේ මල්ලිගෙන් මට ඊමේල් එකක් එන්න අවශ්‍ය නැහැ නේ. මොකද මල්ලිට යම් කිසි දෙයක් ඕන නම් අල්ලපු කාමරේ ඉල්ල මට කියන්න පුළුවන්. එක ගෙදර අදරත් ඉන්නේ. ඉතින් මේවා තනිකර දේශපාලනික වශයෙන් මඩ ගහන්න එදා මැතිවරණයට කලින් කියපු බොරු ටික වහගන්න යහපාලන ආණ්ඩුව කරන කුමන්ත්‍රණ විදිහට යහපාලන ආණ්ඩුව කරන දේවල් විදිහට තමයි අපි දකින්නේ. ඒ සිදුවීම පිළිබඳව අපි ඉල්ලීමක් කරනවා මේ ආණ්ඩුවෙන්. මම දැක්ක ආණ්ඩුවෙන් CID එකට විතරක් පරීක්ෂණයක් කරන්න දීලා තිනවා. CID එක විතරක් නෙවෙයි හමුදාවෙනුත් මේ ඊයේ සිදුවීම සම්බන්ධව පරීක්ෂණයක් කරන්න ඕනේ. මොකද අපේ ආණ්ඩුව කාලේ මහින්ද රාජපක්ෂ මහත්තයා ඉන්න කාලේ ආරක්ෂක ලේකම්තුමාට උපදෙස් දීලා තිබුණා මෙම අවිගබඩා කොළඹින් බැහැර ප්‍රදේශයකට ගෙනහිල්ලා නැවත ස්ථාපනය කරන්න අවශ්‍ය වැඩපිළිවෙළක් එදා සංවිධානය කරලා තිබුණා. ඉතින් මෙතනින් කොටසක් ඇත්තරම ඒ කාලෙම වේයන්ගොඩ ප්‍රදේශයේ තැන්පත් කරලා තියෙනවා. ඉතින් අපි ආණ්ඩුවෙන් ඉල්ලා හිටින්නේ මේවා ඒ සැලසුම් වලට අනුව. ඒ කාලේ NLDB එකෙන් ඔයා මඩුවේ රඹාවේ ඉඩම් අත්පත් කරගෙන තිබුණා ආණ්ඩුවට. ආරක්ෂක අමාත්‍යාංශයට. ඉතින් අපි ආණ්ඩුවෙන් ඉල්ලා හිටින්නේ දැන් ඉතින් මාධ්‍ය සාකච්ඡාවක් තියලා මේක පොඩි ගින්නක්. මේක වැඩි ගණන් ගන්න ඕනේ නැහැ. නැත්නම් මේක ජාතික ආරක්ෂාවට ප්‍රශ්නයක් නැහැ කියලා කියන්නේ නැතුව ඒ ජාතික ආරක්ෂාව සහ රටේ පැවැත්ම සඳහා ගත්තු තීරණ ක්‍රියාත්මක කළා. ඉතින් මේවා ගිහිල්ලා ඒ අදාළ සැලසුම් සහගත ස්ථානවල ඒ අදාළ තාක්ෂණානුකූලව නිර්මාණය කරන තැන්වල ගබඩාවල ගබඩා කරන්න දැන්වත් කටයුතු කරුවොත් හොඳයි කියලා මම යෝජනා කරනවා. මොකද මේක මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව කාලේ එතුමා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාගේ උපදෙස් පරිදි ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ක්‍රියාවට නංවල තිබෙච්ච ව්‍යාකෘතියක්. ඉතින් දැන්වත් මේ ආණ්ඩුව මේකෙන්වත් පාඩමක් ඉගෙනගෙන ඒ කටයුතු ක්‍රියාත්මක කරයි කියලා විශ්වාස කරන අතර මේ සිද්ධිය පිටිපස්සේ මොකද්ද තියෙන්නේ කියන එක පිළිබඳව පැහැදිලිව රටේ මහජනතාව දැනුවත් කරන්න කටයුතු කරන්න කියන ඉල්ලීමක් කරනවා. ඒකම දැන් අද අපි මෙතනට ඇවිල්ලා ඉන්නකොට මෙතනට ආව බඩේරිඟු බෙදලා කට උතර දෙන්න ආපු අය. අම්පාර ප්‍රදේශයෙන් ගොවි මහත්තුරු 4 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. වවුනියා ප්‍රදේශයෙන් ගොවි මහත්තුරු 4 දෙනෙක් ඇවිල්ලා ඉන්නවා. රුපියල් 600ක බඩු මල්ලක් ගම් වතුරට ගත්තයි කියන. හැබැයි රුපියල් 2000ක් එක මහත්තෙක් ගොවි මහත්තෙක් වියදම් කරගෙන තමයි වවුනියා විඳන් කොළඹ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ආණ්ඩුවේ නොහැකියාව වහගන්න ගම් වතුරට යට වෙච්චි බෝක්කුවක් කානුවක් සුද්ධ කරගන්න බැරි ආණ්ඩුව යුද්ධ කාලේ ආරක්ෂා කරපු අවිගබඩාවක් ආරක්ෂා කරගන්න බැරි ආණ්ඩුව අද රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ පොලිසියක් හදලා මේවට ගෙනල්ලා බැසිල් රාජපක්ෂ මන්ත්‍රීතුමා හිටු මන්ත්‍රීතුමා වෙන්න පුළුවන් අපි වෙන්න පුළුවන් ගම්වල ගොවියෝ ගෙනල්ලා දේශපාලනික වශයෙන් හංවඩු ගහන පලි ගන්න ගන්න උත්සාහය නවත්තන්නේ කියලා අපි කියන්නේ ජනතාවට වෙච්චි පොරොන්දු ලබා දෙන්න ජනතාවට වෙච්ච සහන ටික දෙන්න කිරියම්ම දාන කරපු අයත් අද මේකට ඇවිල්ලා ඉන්නවා. ඉතින් මේකද යහපාලනේ. අම්පා වවුනියාවේ ඉඳන් රුපියල් 2000ක් 600ක බඩු මල්ලක් ගත්තේ ගොවි මහත්තයෙක් රුපියල් 2000ක් වියදම් කරන් කොළඹ එන්න ඕනේ මහත්තයෝ. ඉතින් මේ తත්වය රටේ ජනතාවට පොරොන්දු වෙච්ච දේවල් දෙන්න හැමදාම මේ බොරුවෙන් වංචාවෙන් මේ ආණ්ඩුව අරගෙන යන්න බෑ කියන පණිවිඩ අපි දෙන්නේ.